ආයුබෝවන් සුබ දවසක්. මම අද ගෙනල්ලා තියෙන්නේ මරුටි කාර් එකක්. මේ මරුටි කාර් එක 2011 වර්ෂයේ තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. විකිණීම සඳහා ගෙනල්ලා තියෙනවා. ඇත්තටම මගේ නම් නෙමෙයි. මේ කාර් එක තියෙන්නේ කෑගල්ලේ GSS car sale එකේ තමයි මේ කාර් එක තියෙන්නේ. ඇත්තටම ඔයගොල්ලෝ කෑගල්ලේ පැත්තේ ඉන්නා නම් මේ සේල් එක ගැන පොඩි විස්තරයක් දන්නවා ඇති. දන්නේ නැති කෙනෙකුට මේ කෑගල්ලේ ඉඳන් නුවර පැත්තට යද්දි මීපිටිය පල්ලමේ ආදායම් බදු කාර්යාලය තියෙනවා. ඊට පොඩ්ඩක් පල්ලෙන් වම් පැත්තේ තමයි මේ සේල් එක තියෙන්නේ. මේ සේල් එකේ මේ කාර් එක තියෙනවා. මිල කියන්නේ 22.50. කවුරු හරි ගන්න ඉන්නවා නම් ගිහිල්ලා බලන්න. මේ කාර් එක විකුණුනාම මම මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දානවා විකුණා අවසන් කියලා. ඒකත් පොඩ්ඩක් බලන්න. ඉතින් යාළුවනේ මේ මරුටි කාර් එක පොඩ්ඩක් මිල වැඩි වගේ කියලා පොඩ්ඩක් හිතෙනවා. මොකද මේ දවස්වල කාර් මිල පොඩ්ඩක් අඩු වුණ නිසා. නමුත් ත්‍රී වීල් එක මිල ලක්ෂ 20ක් වගේ වෙනවා. ඒ අතින් බලද්දි මේ කාර් එක ඒ මිල වටිනවා. ඇත්තටම KI 2011 නිසා මේ මිල පොඩ්ඩක් වටිනවා. 75ක් වගේ මේ කාර් එක කන්ඩිෂන් එක හොඳයි. ඉතින් කවුරු ගන්නවා නම් ගිහිල්ලා පොඩ්ඩක් බලන්න. ඒත් එක්ක මං ඔයගොල්ලන්ට මේ වගේ සාමාන්‍ය ජනතාවට සාමාන්‍ය මහත්තුරුන්ට අදාළ වීඩියෝ තමයි මං අරගෙන එන්නේ. ට්‍රැක්ටර්, මෝටර් බයික් වගේ දේවල්. ඒ වගේ දේවල් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. ගොඩක්ම ස්තුතියි.